සාදරෙන් ආදරෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ දොර නාලිකාවට අදත් ඔයාලව. ඉතින් මම අදත් ආව ඔයාලා ගෙදරට රසම රස කෑමක් හදන විදිහ ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් මම අද හදන්න යන්නේ පොල් කේක්. ඉතින් මේක හරිම ලේසියෙන් පහසුවෙන් හදා ගන්න පුළුවන් කෑමක්. ඉතින් ඔයාලා මාත් එක්ක එන්න මේ පොල් කේක් කොහොමද හදන්නේ කියලා බලන්න. ඉතින් හරිම පහසුයි. මම මේකට දැන් අරන් තියෙන ද්‍රව්‍ය කියන මොනවද හදන්න අරන් තියෙන්නේ කියලා. पोल के हदान प्रधानम द्रव्य ओण पैनी मरती पोल पैनी बागिया ओयाट गांड पुलुहा पोल पैनी ने पा ने कितुल हकुर एम रतुसी पावचिक रन पुलुहा मंग पोल पैनी अरती बागिया एक मित्र अरती गेरी पोल अरती वेलीच पोल गेरी पोल अरती गागा एक मरती पीटी ग्राम देसी एक मेतन आरती रटे ग्रेम हेत पहा मम्मी का शुद्ध करला मेहम मे अटे आईन कर लेवेला मे विधि इरागन तीयन पुड़ेट थी वाला हर बला रटे आसे पनुंड पन बितर तीन पुलवा हर बल लेवेलाकन अतले तीन अटे बतकरला मे विधि हेने तीरवाकंड इरागंडोने एक ग्रेम हेत पहा एक मेतन खजुआर तीन ग्रेम पना एक मरती एन साल कुरुंद पोतु कैबिल की प्यारती है ना एक मित्री बितर गिरी तुना ब्रेकिंग सोडा तेह तक मैं पाविच करना ऐ थिंक वही ठीक है तमाई पोल के खादा नू मना वेने थिंक आप बालम को मैं कल एसी में पास खादा गण के वैडी विशेष देखने थिंक वाला मात एक हिटी होती मैं खादा गण को मैं गेला बाला गण पुलवा आप दें बालूम इतने आप यामु पोल पेनी पेनी का हदा गण इतिंग एक पारिश्रमिक करगा नोड़ दिया इतने दें इन मात यामु पोल पेनी का हदागन विधि बलाना तीन दें मम बाजने लिपति ये पेनी का दागता पेनी बागे तीन दें मेक हों दट कुरुगा का उन करगा नोने तीन मेक पेनी एक उन वेने का रात्ते ने का मेहम ऐंधिका का इन्होने मे पोल के हरीम रस थिंक वेडी विला वाक्या है पैनी तीन पोल तीन हदगा पुल रसम रस कैम पोल के ई थिंक हदल बेलो तो आसते हदान हेमदाम वगे मे वगे बुबुल दागने पैनी रत्वेकने අඩු ගින්දරේම තියලා තමයි හැම දිසෙම පැණි එක රත් කරගන්න ඕනේ. වැඩි ගින්දර පාවිච්චි කරන්න එපා පැණි එක රත් කරන්න. දැන් ඔයාලට පේන විදිහට පැණි එක බුබුලු දාගෙන ඉන්නේ. දැන් මේ ලිපේ තියාගෙන විනාඩි 5ක් විතර ගියා. මේ බුබුලු එක මෙහෙම දැන් හොඳට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ ගානට තමයි අපි රත් කරගන්න ඕන පැණි එක. ගොඩාක් රත් කරගන්නෙත් නැහැ. දැන් මේ පදම ආපුවාම අපිට පොල් එක දාන්න හරිම ප්‍රත්‍යක්ෂවට ඇවිල්ලා තියෙනවා. දැන් මම මේකට අඩු ගින්දරේ තියාගෙන පොල් දානවා. ඉතින් මේ ගානට එනකොට දැන් මම ටික ටික පොල් එකතු කරනවා මේ විදිහට. අඩු ගින්දරේ මේ තියාගෙන ඔක්කොම ටික එකතු කරනවා. अड़क रीतिया पोल लेकिन पोल पैनी कर हेन्दी का मी पोल पैनी हदगा अड़क रीतिया पोल पैनी रात लाती है इधी लाती है मेक लिप ऑफ कर ला मेक हूं निमें ती आने विनाडी दहाया पहलाकोगे हर कोलडन तीन मत रसने करे हैं अपने विनाडी दहाया पहलवा तीयागना एक रुकन विधिये बलन मंदी पोफ करना तीन दें अपनी पैनी पोल लेकर विनाडी दहाया पहलवा निमेन का अपनी दें मैं बितरे का इतर वैटी करूँ बितरे गसागा मैं बीत करगा आप
ඉතින් ඔයාලටත් එකපාරක් මේ බිත්තර පොඩි බිත්තර ගන්නවා නම් තුනක් ප්‍රමාණවත් ඔයාලගේ ලොකු බිත්තර ඔයාලා ගන්නවා නම් මේකෙන් දෙකක් විතර ප්‍රමාණවත් ඉතින් මම පොඩි බිත්තරින් දා තුනක් කඩා ගන්නවා ඉතින් දැන් අපි මේක බීට් කරමු නැ බීට් කරා बीट कर गाने बीत रखे तू ना तो मैं गाने प्रमाण है वाह यार बालों में तोटी का कोमल कराने गया ना तो ये लंगर दें आप ही कराने आने बेकिंग पाउडर टिका ते हैंडा पितर पाम पीटिए कर कालावां कराने होने तीन वो याला हाला लगा तत कमान ने है पाम पीटिए का हाला गानों ना होंडा ही तीन माँ में का अलग तीन कड� කලවම් කරනවා ඉතින් ඔයාලා ලුණු රසර කැමති නම් ලුණු ටිකක් කලවම් කරන්නත් පුළුවන් මේ අවස්ථාවේදී කැමති නම් ඉතින් දැන් අපි මේ විදිහට බේකින් පවුඩර් එක කලවම් කරලා ඊළඟට අපි බලමු මොනවද කරන්න කියලා ඉතින් දැන් පිටි එක පැත්තකින් තියලා මේ තියෙන්නේ අපි විනාඩි 15ක් විතර නිමාගත් පොල් පැණි එක දැන් මේ ගසාගත් බිත්තර එකට මෙහෙම පොල් පැණි එක සම්පූර්ණ කලවම් කරගන්නවා कुरुंदुपोतु इंसाल टिका मे विधि है वाला ओण कुड़ दागे पुलुहाँ इति मम अपेदर इच्छर एक रस कैमरे ने तीन मैं कुड़ कर कलवां करना मे विधि है मेक वैडिये बुढ़ा कलवां करें एक मापी दान हीरागत रट हिंदी मे विधि है ठीक ठीक रसानु ग्रैम पाना हाक अड़ वेड कर पुलवांग रटी खंड गुड कमी वेडिंदे पुलवांग अड़े खंड कम अड़ ग्रैम पाना हाट अड़े दागे पुलवांग अला रसानु दिन मेक अड़ वेड कर पुलवांग काजू रटी मे विधि रतम दागने पोड उत्तर कलवांग पोल के रट इधे अमतर वे पलत दागे आने रस विना पोल के नियम रस इन रटे इतर पावचल पजी पावचल पोल के दाने कलवंकर बेकिंग सोडा कलवंक बेकिंग पउडर कलवंकर पापी नीर टीका टीका कलवंकर बीट्रे के पावच कराने दबरी दापूट पे अभी हेन्दी पापी टीका टीका दाल कलवंकरे मुकदे मध्य अड़पा बल्ली वाल पापी कल पावच करें पुलवा कलवंकर पुलवा मे विधि अट मैं पावचिकरने टीका करंत दें बलम अभी मेक तवदा उमना दिखा पापी कलवंकर तीन वाले पेनवा पापी मदि गति तीनवा तब वैक्यन स्वभाव पापी क्रैम देसी दाणव तीन गत देसी मम्मी इक दाणव अंदर कलवंकर अमारने पोल के खादाट आसहित इक पार खेदू थी नैवत नैवत हादान लेस हिंदा इक हदार तुदम आसाने हरियट पदम आवती पोल के लसन आवती हदान लेस कैम पोल के कड़वल गंड बलाप हेमदेम हेमदीसम कैम गेदरी हदान उत्साह මේ විදිහට තමයි දැන් බර ගතියක් දැනෙනවා හැන්දට මේ විදිහට ඉතින් ඔයාලත් ආවන් එක පිපි ෆ්‍රෙන්ඩ් දාන්න දැන් මේ වෙනකොට එක අංශයක 180ට ඉතින් මේ තමයි අපි කලවම් කරගත්ත පොල් කේක් එක මේ විදිහට ඉතින් ටිකක්
මේ විදිහට බටර් ගාගත්ත තැටියක් නැස්ති කරගන්න මේ මේ විදිහට මෙයක් බලමු අවසානයේ කොහොමද කියලා ඉතින් ඔයාලත් මේ විදිහට බේකින් පේපර් එකක් තැටියක දාලා බටර් ටිකක් ගාගෙන මේ විදිහට දාගන්න හන්ද මේ මෙදි අවන් එක නම් පීහිටින් දාලා තියෙන්නේ ඉතින් අපේ ගෙදර තියෙන තැටි ටිකක් ලොකු වැඩි කියලා හිතනවා දැන් මට මේ අවස්ථාවේදී ඔයාලා ගෙදර තියෙන පොඩි එකක් මීට වැඩි පොඩි එකක් ගන්න මොකද බෝල් කේක් එක ටිකක් ලොකුවට කපා ගන්න පුළුවන් එහෙම නොති ඉතින් අපි ඉතින් මේ තියෙන්නේ මම සූදානම් කරගත්ත බෝල් කේක් මිශ්‍රණය ඉතින් අපි දැන් මේක අවන් එකට දාලා බේක් කරගෙන එන්න ඉතින් දැන් මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ මම ඔයාලට පෙන්වන්නේ ඉතින් මේ විනාඩි 10 පස්සේ අපි තව බේක් වෙන තියාගන්න ඕන තව විනාඩි 10ක් විතර. ඉතින් මම පෙන්නනනම් ඊට පස්සේ කොහොමද විනාඩි තව විනාඩි 10කින් බේක් වුණාට පස්සේ කියන. ඉතින් දැන් මේ තියෙන්නේ මම අවන් එකකින් බාගත්ත කේ පොල් කේක් එක. ඉතින් විනාඩි 20ක් විතර ගියා මට මේක බේක් කරගන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද කපලා මම පෙන්නනනම් කොහොමද රස ලස්සනට කොහොමද ආවේ කියලා. කපලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් දැන් මම කපා ගන්න යන්නේ පොල් කේක් එක උණු උණුවෙම. ඉතින් හරි සුවඳක් එනවා. ඉතින් අපි දැන් බලමු මම කොහොමද කපන්නේ කියලා මේක. ඉතින් මේකට වැඩි වීදමක් ගියේ නැහැ. ඔයාලා දැක්කා පොල් ගෙඩියක පොල් වමනා වුණා. පැණි පැණි භාගයක් වමනා වුණා. ඉතින් ඔයාලට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් මේ වගේ පොල් කේක් එකක් නත්තලකට අවුරුද්දකට බබාලට කන්න දෙන්න පුළුවන් ඉස්කෝලේ ගෙනියන්න ආරම්භ දෙන්න පුළුවන් ඉතින් මම ඔයාලට කන්න රස ඉතින් බබාලට දෙන්න පුළුවන් හවසට තේ එක බොන්න ඔයාලට හදලා දෙන්න පුළුවන් ඉතින් උන් අපේ දෝණි දැන් ආව සුවඳ දැනිලා දැන් අහන මොනවාද හැදි ඔව් ඔයා මට කිව්වවත් නෑ වගේ හදනවා කියලා කනේ කියන්නේ ඉතින් හදන කෑම. දැන් කාලා බලන්න පුළුවන් දැන් කෑල්ලක් ඇවිල්ලා. මම හදු පේවා. ඒ වාලට කැමති හැඩයකට මේ කබක් කපා ගන්න පුළුවන්. ඉතින් gedara කන නිසා ලොකු පොඩි එහෙම විශේෂයක් නැහැ. ඉතින් කඩවල වලට දානව නෙමෙයිනේ gedara කන නිසා. ඉතින් ලොකුවට කපා ගන්න පුළුවන්, පොඩියට කපා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට කපා ගත්ත දැන් උණු උණුයි. ඉතින් ඔය විදිහට මම කෑලි කපා ගත්තා. ඉතින් ගොඩක් ප්‍රමාණ මේ විදිහට මම පෙන්නන්නම් දැන් ඔයාලට කොහොමද කේක් එක කියලා රටින්දි දාලා මේ රටින්දි කජු පරිම රසයි තේනවැති උණු උණු ඉතින් මේ තියෙන්නේ පිළිවෙලට හදාගත්ත පොල් කේක් එක ඉතින් උණු උණේම තියෙනවා දැන් පිච්චෙනවා ඉතින් හොඳට බේක් වෙලා තියෙන්නේ දැන් ඉතින් ඔයාලට දැන් පේනවැති රසම රස පාටට හොඳ සුවඳක් එක්ක හදාගත්ත පොල් කේක් එක. ඉතින් ඔයාලට ආස හිතෙනවා මේ විදිහට දකිද්දි මට හිතෙනවා මේක අනිවාර්යෙන්ම හදන්න ඕනේ වෙයි කියලා හිතෙනවා කියලා. ඉතින් හදලා බලන්න බය වෙන්න එපා. වරදින්නේ නැහැ. ලේසි වැඩි අමුද්‍රව්‍ය ගියේ නැහැ. ඔයාලා දැක්කා. පොල් පැණි නැත්නම් ඔයාලට හකුරුත් ගන්න පුළුවන්. ඒ ප්‍රමාණයම අරගෙන හදලා බලන්න. හැමදාම වගේ හදලා දෙන්න හිතෙනවා හස්බන්ඩ්ලාට තේක බොන්න උනත් දෙන්න පුළුවන් ඔයාලට. ඉතින් මම දැන් මේ විදිහට භාජනයක් අරගෙන මේ විදිහට තියනවා. ඉතින් දැන් මේ තියෙන්නේ මං හදාගත්ත රසම රස පොල් කේක් එක. ඉතින් පිටි ග්‍රෑම් 200කින් ඔයාලා දැක්කා පොල් පැණි පොල් භාගයකින් හදාගත්ත මේ විදිහට මං කපාගත්ත පොල් කේක් 16ක් විතර මං කපාගත්ත මේ හැඩයට මේ ප්‍රමාණයට. ඉතින් ඔයාලට යාළුවෝ ගෙදරෙද්දී බබාලටුණක් මේ විදිහට කපලා දෙන්න හරිම වටිනවා මේ පොල් කේක් එක. ඉතින් හරිම රසවත් දැන් හරිම සුවඳයි උණු උණුවෙම තියෙන හින්දා. ඉතින් දැන් ඉතින් අපිට මේකට අවශ්‍ය වෙන්නේ දැන් උණු උණු තේ එකක් තමයි. ඉතින් මේක දකිද්දී නම් තේ එකක් අවශ්‍යමයි දැන් නම් මේ මොහොතේ. ඉතින් මේ තියෙන ලස්සනට ලස්සන සුවඳම සුවඳ රසම රස පැණිම පැණි පොල් කේක්. මම කැලා කාලා බලන්නද? අපි ඔයාලා තමයි හැදුවේ මේක කාලා බලන්න. රසයි පොඩි අය හරිම ආස හිතේ මොකද රටින්දි තියෙනවා කජු තියෙනවා ඉතින් ඔයාලටත් මෙහෙම දකිද්දි ආස හිතනවා කියලා මට හිතෙනවා අනිවාර්යෙන්ම හරිම රසයි ඕනනේ ඕන ඉතින් ඔයා
ඉතින් ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මම මේ වගේ රස රස කෑම හැමදාම හදන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඔයාලට බෙදන්න ඉතින් මම හදන කෑම වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න ඒකම කමෙන්ට් කරන්න ඉතින් ආයේ ලස්සන වීඩියෝ එකකින් මම එන්න බලාපොරොත්තු වෙනවා පොඩි අයට තමයි මම ගොඩක්ම කෑම හදන්නේ මේ වගේ රස රස කෑම ලේසියෙන් හදාගන්න පුළුවන් කෑම තමයි මම ඔයාලට කියන්නේ. ඒ කියන්නේ වැඩි වියදමක් නැතුව හොයාගන්න බැරි දේවල් වලින් මම හදන්නේ නැහැ. මොකද මාත් පිටරට ඉන්නේ හින්දා පුළුවන් ලේසි හැම මොහොතෙම පුළුවන් දේවල් තමයි මම ගන්න බලන්නේ. මොකද අපි බබාලාගේ වැඩත් එක්ක, ගෙවල් වල වැඩත් එක්ක බොහොම ලේසියෙන් හදාන්න පුළුවන් කෑම තමයි මමත් හදන්න ඔයාලට පෙන්වන්න ඉස්සරහට ඉන්නේ. ඉතින් ඒ නිසා මේ විදිහ ලස්සන ලස්සන වීඩියෝකින් මම ආයේ එන්නම් ඉතින් ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් කලින් කිව්වා වගේම කමෙන්ට් දාන්න ඒ වගේම ලයික් කරන්න ෂෙයා කරන්න යාළුවන්ට අනිත් යාළුවන්ට එක බෙදා ගන්න ඒ වගේම අපේ YouTube අපේ දෝනේ නාලිකාව subscribe කරන්න ඉතින් ආයේ නැවත ලස්සන වීඩියෝ එකකින් රසම රස මේ වගේ වීඩියෝ එකකින් හම් වෙන තුරු ඔයාලට ඔක්කොටම සුබ දවසක්